ඔයාට පුළුවන් ද ටයිප් සෙටින් කරන්න. ටයිප් සෙටින් කරන්න පුළුවන් නම් මේ කට්ටිය පැයකට ඩොලර් 17ත් ඩොලර් 23.9ත් අතර ඔයාට ගෙවන්න ලැහැත්ති. මේ කට්ටිය ඔයාට ටයිප් සෙටින් කරන්න පුළුවන් නම් පැයකට ඩොලර් 20ක් ගෙවන්න ලැහැත්ති. ඩේටා එන්ට්‍රි ඔයාට පුළුවන්ද? ඩේටා එන්ට්‍රි පුළුවන් නම් පැයකට ඩොලර් 21.05ත් ඩොලර් 27.9.5ත් අතර ගෙවීමක් කරන්න ලැහැත්ති. එහෙම නැත්නම් මෙයාලා කම්පැනි එකේ වගේ ගිහලා ටයිප් සිටින් කරනවා නම් මෙයාලා පැයකට ඩොලර් 17.05ත් ඩොලර් 24.9.5ත් අතර පැයකට ගෙවනවා. මේ කම්පැනි එකේ ඔයා ටයිප් සිටින් කරන්න ලැහැත්ති නම් මෙයාලා පැයකට ඩොලර් 21ක් ගෙවන්න ලැහැත්ති. එහෙම නැත්නම් ඔයාට පුළුවන් නම් බ්ලොග් එඩිටර් කෙනෙක් විදිහට වැඩ කරන්න මේ කම්පැනි එකේ ඔයාට පැයකට ගෙවන්න ලැහැත්ති මෙයාලා ඩොලර් 20ක්. ජෙනුවින් වෙබ්සයිට් එක as a student එහෙම නැත්නම් මේ වෙද්දින් ඔය එම්ප්ලොයි කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වෙද්දින් ගෙදර ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මොනම කැටගරි එක මොනම තැනක හිටියත් ඔයාට අදින් පස්සේ පුළුවන් වේවි. ටයිප් සෙටින් පුළුවන් නම් ටයිප් සෙටින් කරන්න. එහෙම නැත්නම් ඩේටා එන්ට්‍රි පුළුවන් නම් ඩේටා එන්ට්‍රි කරන්න. එහෙම නැත්නම් තවත් මොන හරි ස්කිල් එකක් තියෙනවා නම් ඔයාට පුළුවන් වේවි මෙන්න මේ වෙබ්සයිට් එක through අදින් පස්සේ වැඩ කරන්න. පළවෙනි වෙබ්සයිට් එක දෙවෙනියට මම එනවා අද 5 එකට. 5 එකට ඇවිල්ලා මම සර්ච් කරනවා එක කැටගරියක්. ඒ කැටගරි එකේ නම එහෙම නැත්නම් virtual staging කියන ඔප්ෂන් එක සර්ච් කරන්න. virtual staging එහෙම නැත්නම් මේක සර්ච් කරාට පස්සේ මේ කැටගරි එකේ සර්විස් තියෙන 644යි. ඇයි මම මේ කැටගරිය ස්පෙෂලි සර්ච් කරේ? හරි. ස්පෙෂලි සර්ච් කරේ වගේම මේ කැටගරිය සර්ච් කරලා එනවනේ ඔයාට රිසල්ට් එකක්. දැන් රිසල්ට් එකක් ඇවිල්ලා ඇති සර්ච් කරා නම්. රිසල්ට් එක ආවට පස්සේ මේ රිසල්ට් එක දිහා චුට්ටක් ගිහිල්ලා බලන්න. ඇයි? මේ රිසල්ට් එක දිහා චුට්ටක් ඔයා ගිහිල්ලා බලන්න. මේ රිසල්ට් එක ඇතුලේ එහෙම නැත්නම් මේක ඇතුලේ ක්‍රියේට් කරලා තියෙන ගිග් වලට තියෙන ඩිමාන්ඩ් එක. හැබැයි හයි ඩිමාන්ඩ්. හැබැයි මේ වෙද්දින් තියෙන ගිග් කීයද? 644යි. මං ඔයාට කිව්වොත් ඔයාට මම අද virtual staging කියන මෙන්න මේ ජොබ් එක කරන්න ඕනේ ස්කිල් එක දෙනවා. මොකද කියන්නේ? ඔයාට කිව්වොත් මේ වගේ ඩිසයින් එකක් කරන්න මම කියලා දෙනවා. එහෙම නැත්නම් ඔයාට පේනවා ඇති මෙන්න මේ වගේ 3D. එහෙම නැත්නම් virtual staging කියන්නේ 3D designing. එහෙම නැත්නම් අපි ගත්තට පස්සේ flow එකක්. එහෙම නැත්නම් house එක මේ වගේ 3D designing කරන්න මම අද ඔයාට කියලා දෙනවා. කියලා දෙනවා වගේම අදින් පස්සේ ඔයාට 5 එකේ වැඩ කරනවා නම් සර්විස් එකක් විදිහට ඔයාට පුළුවන් වෙවි. මෙන්න මේ සර්විස් එක අද ඔයාට දෙන්න. මොකද කියන්නේ? කැමතිද? හරි. ගොඩක් කට්ටිය කැමති වෙයි මේ ස්කිල් එක ලර්න් කරලා ඒ වගේම මෙන්න මේ ස්කිල් එක with එහෙම නැත්නම් ඔයාට effort එකක් නැතුව ඔයාට පුළුවන් වේවි අදින් පස්සේ 5 එකේ වැඩ කරන්න. හරි. ඒකත් ඒ විදිහට මතක් කරනවා. ඒක ඒ විදිහට මතක් කරන ගමන් මම මුලින්ම යන්නම් ඔය types එක. එහෙම නැත්නම් අපි කියමුකෝ ඔයාට type setting පුළුවන්, data entry පුළුවන්. මොකද්ද මේ වෙබ්සයිට් එක? මේ වෙබ්සයිට් එකේ නම තමයි simplehire.com. එන්න මේ වෙබ්සයිට් එකට. මේ වෙබ්සයිට් එකට ඇවිල්ලා ඔයාගේ ස්කිල් එක. ඒ කියන්නේ ඔයාගේ ඕන කැටගරි එකක් මේක තෝරගන්න පුළුවන්. ඕන කැටගරි එකක් තෝරගන්නවා වගේම ඔයාගේ ස්කිල් එක ඇවිල්ලා මෙතන ටයිප් කරන්න. අපි කියමුකෝ ඔයාගේ ස්කිල් එක ටයිපින් නම් ඔයාට පුළුවන් ටයිපින් කියලා සර්ච් කරන්න. එහෙම නැත්නම් අපි කියමුකෝ ඔයාගේ ස්කිල් එක data entry නම් data entry කියලා සර්ච් කරන්න පුළුවන්. ඔයාගේ ස්කිල් එක graphic designing නම් graphic designing කියලා ඔයාට සර්ච් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ ස්කිල් එක video editing නම් ඔයාට video editing කියලා සර්ච් කරන්න පුළුවන්. සර්ච් කරනවා. හරි. ගොඩක් කට්ටිය කැමති කරන්නේ අපි කියමුකෝ data entry. data entry ඕන කෙනෙකුට කරන්න පුළුවන්. data entry කියලා මෙන්න මෙතන මේ විදිහට ස්කිල් එක වා තෝරගන්න. ස්කිල් එක තෝරගෙන මෙන්න මෙතන මට කරන්න ඕන ගෙදර ඉඳන්. හරි ගෙදර ඉඳන් නම් මම මෙතනදී සර්ච් කරන්න ඕන remote කියලා. එහෙම නැත්නම් අපි කියමුකෝ මේ වෙද්දින් වෙන මොන හරි country එකක ඉන්නවා නම් එහෙම නැත්නම් ඔයාට city එක අපි කියමුකෝ කැලිෆෝනියා. එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් ඔයා USA වල ඉන්නවා නම් ඔයාට පුළුවන් කැලිෆෝනියා කියලා සර්ච් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ city එක සර්ච් කරන්න පුළුවන්. හැබැයි නමුත් මට ඕන වෙලා තියෙන්නේ ගෙදර ඉඳන් වැඩ කරන්න ඕන නිසා මම මෙතනදී remotely කියලා සර්ච් කරනවා. remote කියලා සර්ච් කරලා මෙන්න මෙතනින් search job කියන option එක ඇතුලේ මම සර්ච් කරාට පස්සේ මෙන්න මේක ඇතුලේ ඕන තරම් ජොබ් available. එහෙම නැත්නම් මෙන්න මේ වෙබ්සයිට් එක කරන්නේ මේ වෙද්දින් තියෙන ඒ කැටගරි එකේ තියෙන ජොබ් මොනවාද කියන දේ හොයලා දෙන එක තමයි කරන්නේ. ජොබ් මොනවාද කියලා එහෙම නැත්නම් හොයලා දෙනවා වගේම අපි කියමු හරි පළවෙනියට මෙනවා data entry. data entry. හරි data entry operator remote. ඒ කියන්නේ ඕන තැනක ඉඳන් අපිට කරන්න පුළුවන්. ඒ වගේම full time. ඒ කියන්නේ මේ ජොබ් එක post කරලා දෙන්නේ පැය 17කට කලින්. පැය 14කට කලින් post කරලා තියෙනවා වගේ මෙන්න මෙතන තියෙනවා ඔයාට ගෙවන ගාන. ඔයාට ගෙවන ගාන මෙතන තියෙනවා වගේම ඔයාට පේනවා මෙන්න මෙතන qualifications මෙයාලා ඉල්ලනවා. qualifications මෙන්න මේ එහෙම නැත්නම් Microsoft Office database එහෙම නැත්නම් මහලු දේවල් ඉල්ලන්නේ type කරන්න පුළුවන්ද? මෙන්න මේ ටික තමයි මේ කට්ටිය ඉල්ලන්නේ. ඒ වගේ මෙන්න මෙතන තියෙනවා job description එක. job description එක බලන්න මහලු දේවල් එහෙම නැත්නම් ලොකු ඉංග්‍රීසියක් මෙතන නැහැ. job description එක මෙතන තියෙනවා වගේම job එකේ responsibility එක. එහෙම නැත්නම් ඔයා job එකක් කරනවා නම් ඔයාට job එකේ කරන්න තියෙන්නේ මෙන්න මේක කියන දේ මෙන්න මෙතනින් යා responsibility විදියට මේ විදිහට දීලා තියෙනවා. රෙස්පොන්සිබිලිටි දීලා තියෙනවා වගේම ජොබ් එකෙන් ජොබ් එකට වෙනස්. රික්වයර්මන්ට්. ඒ කියන්නේ ඔයාලට මේ ජොබ් එකට ඇප්ලයි කරන්න ඕනේ නම්
ඔයාට තියෙන්න ඕන රික්වයර්මන්ට්ස් ටික මෙන්න මෙතන තියෙනවා. රික්වයර්මන්ට්ස් ටික මෙන්න මෙතන තියෙනවා වගේම ඔයා මේ රික්වයර්මන්ට් ටික ෆුල්ෆිල් කරලා තියෙනවා නම් හොඳට මතක තියාගන්න මම මෙහෙම නැත්තම් මේ process එක identify කරගන්න. මෙන්න මෙතනින් ඔයා මේ රික්වයර්මන්ට් ටික ෆුල්ෆිල් කරලා තියෙනවා නම් මෙන්න මෙතනින් quick apply කියන option එක ඇතුලේ ඔයාට පුළුවන් apply කරන්න. apply හරි. ඔයා හිතයි සමහර විට ඔයාට pay out එක. දැන් ගොඩක් කට්ටියන්ට තියෙන මම දැක්ක ලොකුම ප්‍රශ්නේ ඔයා pay out කියන්නේ නැහැ නේ. හරි. අපි කියමුකෝ simple hired. simple hired එකෙන් ඔයාට pay out කරන්නේ නැහැ. ඔයාට simple hired එකෙන් නෙමෙයි pay out කරන්නේ. මේ වෙබ්සයිට් එක through කරන්නේ ඔයා කැමති කැටගරි එකේ එහෙම නැත්නම් ඔයාට ඕන වුණොත් job එකක් හොයාගන්න. මෙයා මෙතනදී suggest කරනවා job මේ වෙද්දින් post කරනවා මෙන්න මේක ඇතුළේ අපි කියමුකෝ ලංකාවේ නම් ඉක්මන් එක වගේ. මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ ඔයාට ඕන තරම් job හොයාගන්න පුළුවන් වගේම ඔයාට ගිහිල්ලා apply කරන්න පුළුවන්. apply කරාට පස්සේ මේ තියෙන්නේ එක එක websites වල තියෙන job. ඒ කියන්නේ මෙතනින් quick apply කියන option එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට එනවා. මෙන්න මේ විදිහට එනවා වගේ මෙන්න මෙතන විස්තර ටික තියෙනවා. එහෙම නැත්නම් මෙන්න මෙතනින් විස්තර ටික තියෙනවා. ඒ වගේ මෙන්න මෙතනින් ඔයාලට පුළුවන් apply කරන්න. apply කරාට පස්සේ ඒ කියන්නේ ඔයාගේ මෙතන එහෙම නැත්නම් මම කිව්වා job එකක් ගත්තට පස්සේ ඒ job එකේ qualifications තියෙනවා. ඒ කට්ටිය ඉල්ලන requirements තියෙනවා. ඒ qualifications ඒ requirements වලට ඔයාගේ profile එක ඔයා ඉල්ලන detail comparison එහෙම නැත්නම් හරියනවා නම් ඒ company එක තමයි ඔයාව hire කරන්නේ. No issue මේ කම්පැනි එක එහෙම නැත්නම් ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන් මේ වෙබ්සයිට් එක කොච්චර ලොකු ප්‍රමාණයක් යූස් කරනවද. හරි කොච්චර එහෙම නැත්නම් 7.4 මිලියන් යූස් කරනවා. මොකද මේක ඇතුලේ ලොකු ජොබ් ප්‍රමාණයක් පෝස්ට් වෙනවා. ලොකු ජොබ් ප්‍රමාණයක් පෝස්ට් වෙනවා වගේම ඕන කෙනෙකුට ගිහිල්ලා මේක ඇතුලේ වැඩ කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ ස්කිල් එකත් එක්කන් තමයි ඔයා වැඩ කරන්නේ. අපි කියමුකෝ වීඩියෝ එඩිටින්. හරි ඔයාට වීඩියෝ එඩිටින් ස්කිල් එක තියෙනවා නම් ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් සර්ච් කරලා බලන්න පුළුවන් වීඩියෝ එඩිටර් කෙනෙකු විදිහට අපිට මොනවද තියෙන ජොබ් ඔපචුනිටිස්. එහෙම නැත්නම් අපිට තියෙනවද ජොබ් ඔපචුනිටිස්. හරි ඔයාට ගියාට පස්සේ ලොකු ඔපචුනිටිස් ප්‍රමාණයක් මේක ඇතුළේ ඔයාට identify කරගන්න පුළුවන් වෙයි. job opportunity ඔයාගේ එහෙම නැත්නම් ඔයාගේ skill එකක් match වෙනවා නම් පළවෙනි website එක එහෙම නැත්නම් පළවෙනියට ඔයාට පුළුවන් මෙන්න මේ website එක ඇතුලේ ඔයාගේ data entry එහෙම නැත්නම් typing job එකක් ඔයාට කරන්න ඕනේ නම් එහෙම නැත්නම් ඔයාගේ skill එකට ගැලපෙන job එකක් හොයාගන්න ඕනේ නම් ඔයාට පුළුවන් මෙන්න මේ website එක use කරලා job එකක් හොයාගන්න. හරි. job එකක් හොයාගන්න පුළුවන් වගේම ඕන කෙනෙකුට පුළුවන් apply කරන්න ඕන කෙනෙකුට apply කරන්න පුළුවන් වගේම company එක ඕක නම් ඔයාට පුළුවන් වැඩ කරන්න. ඔයාට පුළුවන් වැඩ කරන්න වගේම අදින් පස්සේ පුළුවන් ඕන කෙනෙකුට as student මං කිව්ව ඉස්සෙල්ලා student කෙනෙක් වෙන්න පුළුවන් employee කෙනෙක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් තවත් මොන හරි එහෙම නැත්නම් ඔයා මේ වෙද්දින් home base එකේ එහෙම නැත්නම් housewife කෙනෙක් වෙන්න පුළුවන්. කොහොම නමුත් ඔයා මොන position එකේ හිටියත් no issue මේ requirements ඔයාට ගැලපෙනවා නම් එහෙම නැත්නම් මේකේ requirement ඔයාට fulfill කරන්න පුළුවන් නම් ඔයාට පුළුවන් පළවෙනිට ඇවිල්ලා මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ apply කරන්න. වෙබ්සයිට් එක ඇතුලේ apply කරනවා වගේම මම කිව්වා දෙවෙනියට හරි 5 එකේ ඇවිල්ලා මෙන්න මේ virtual staging කියන මෙන්න මේ option එක මම අද ඔයාලට කරන්න කියලා දෙනවා. මොකද්ද මේ virtual staging කියන මෙන්න option එක කොහොමද කරන්නේ? low competition high demand. මොකද්ද මේ skill එක හරියට කොහොමද කරන්නේ? හරි. ඒකත් මම කියන්නම්. ඒ ගැන කතා කරන්න ඉස්සෙල්ලා චුට්ටක් මතක් කරන්න ඕන. මේ වෙද්දි master courses වලට ඔයා දන්නවා discount එකක් offer වුණා. මේ මාසේ දෙන අවසාන ඩිස්කවුන්ට් එක විදිහට තමයි ඔෆර් වුනේ. ඩිස්කවුන්ට් එක තියෙනවා මේ වෙද්දින් පැය 20ක්. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දෙනවා. මොකද SL online bro විදිහට දැකපු පාත් එකක් තියෙනවා, යන පාත් එකක් තියෙනවා. ඒ පාත් එක SL online bro ගේ පළවෙනි recommendation එක YouTube එක. online business එකක් කරන්න ආව නම් YouTube channel එකක් පටන් ගන්න සල්ලි හොයන්න ඕනේ නම් ඒ මගේ පළවෙනි recommendation එක. දෙවෙනි recommendation එක තමයි selling වල එක concept එකක් තමයි drop shipping. අඩු දැනින් අරන් වැඩි දැන sale කරලා අතරමැදියක් විතර profit එකක් ගන්න business එක. drop shipping business එක start කරන්න කැමති නම් ඔයාලට පුළුවන් අද ඇවිල්ලා මෙන්න මේ master course එක ඇතුලේ ඒක learn කරන්න. ඒ වගේම තමයි affiliate marketing වෙන කෙනෙකුගේ product එකක් අපි promote කරලා commission එකක් generate කරන business එක. එහෙම නැත්නම් online business එකේ foundation එක affiliate marketing වල 180ක් represent කරන social media marketing. social media අතේ තියෙනවා නම් තර්ක කළ වැඩක් නැහැ. අනිවාර්යෙන් සල්ලි හොයනවා. ඒක තමයි ඇත්ත. social media තමයි අපිට online business එකේ foundation එක. social media YouTube channel එකක් තියෙන social media network එකක් තමයි. ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා social media through සල්ලි හොයන තැනට. ඔයාගේ social media tune කරන්නේ කොහොමද? ඒක ගොඩක් කට්ටිය දන්නේ නැහැ. ඒ නිසා තමයි ගොඩක් කට්ටියන් සල්ලි හොයන්න බැරි වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි freelancer business එක. freelancer කෙනෙක් වෙන්නේ කොහොමද? Fiverr Upwork වල වැඩ කරනවා නම් genuine විදිහට ගිහිල්ලා වැඩ කරන්නේ කොහොමද? දැනගෙන ඉන්න ඕනේ. මෙතන කතා කරලා තියෙනවා freelancer business එක. තමන්ගේ business එකක් කොහොමද start කරන්නේ? Fiverr Upwork වල වැඩ කරනවා නම් කොහොමද අපි හරියට ගිහිල්ලා වැඩ කරන්නේ? Fiverr Upwork how? Fiverr Upwork වල වැඩ කරනවා නම් අපිට skill තියෙන්න ඕන. skill හරි. මෙතන මම හදලා තියෙනවා graphic designing කියන skill එක. මෙතන හදලා තියෙනවා මම WordPress කියන skill එක. හොඳට මතක තියාගන්න as soon as possible within 1 month අපි යනවා blogging වලට. blogging වලට යද්දී WordPress නැතුව ඔයාලට blogging කරන්න බෑ. blogging කියන
පැසිව් ඉන්කම් එක හදන්න වට අයිඩියා එකක් තියෙනවා නම් අනිවාර්යෙන් WordPress learn කරලා තියාගන්න. WordPress නැතුව blogging ගැන කතා කරන්න බෑ. ඒකත් ස්පෙෂලි මතක් කරනවා WordPress master course එක මෙතන තියෙනවා. ඒ වගේම මම හදලා තියෙනවා video editing A to Z video editing. එහෙම නැත්නම් zero knowledge එකක් ඉඳන් expert කෙනෙක් වෙන්න ඕන සියලුම ස්ටෙප්ස් මෙන්න මේ වීඩියෝ එඩිටින් මාස්ටර් කෝස් එක ඇතුළේ කතා කරලා තිනවා 100% ප්‍රැක්ටිකලි. ඒ වගේම තමයි ක්‍රිප්ටෝ කරන්සි වල පාර්ට් එකක් NFT through සල්ලි හොයන විදිය. මේ මාස්ටර් කෝස් එක ඇතුළේ තියෙනවා. මාස්ටර් කෝසස් 8ක් මේ වෙද්දී ලොන්ච් කරලා තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා. ලර්න් කරන්න කැමති නම් හොඳට මතක තියාගන්න. ලර්න් කරොත් විතරයි earn කරන්න පුළුවන් කියන දේ. ඒක චුට්ටක් මතක තියාගන්න. කැමති නම් පුළුවන් ඇවිල්ලා join වෙන්න. join වෙන ඕනම කෙනෙකුට direct WhatsApp number එක lifetime support එක ඒ වගේම guarantee. එන field එක මොක වුණත් ඔයා මම guarantee කරලා success කරනවා. condition එකක් තියෙන වැඩ කරන්න ඕනේ. ඔයා වැඩ කරන්න ලැහැත්ති නම් මම දෙන්නම් guideline එක. ඔයාට පුළුවන් ඇවිල්ලා ඕනේ නම් අද මෙන්න මේ මාස්ටර් කෝසස් එක වීඩියෝ එකේ description එකේ තියෙන link එකෙන් join වෙන්න පුළුවන්. මේ වෙද්දී ඔයා දන්නවා ඇති සමහර විට ඔයාට 1-to-1 coaching එකක් ඕනේ කියලා හිතනවා නම් ඔයාට 1-to-1 action plan එකක් ඕනේ කියලා හිතනවා නම් ඒකටත් ඔයාට අවස්ථාව හදලා දෙනවා. මෙන්න මේ 1-to-1 coaching service එක through. ඒ අවස්ථා ටික ඔක්කොම දෙනවා. කැමති නම් අද පුළුවන් ඔයාට ඒ අවස්ථාව ඔයාට ගන්න. ඒකත් ඒ විදිහට මතක් කරන ගමන් හරි. මේ විදිහේ බිස්නස් එකක් එහෙම නැත්නම් මේ විදිහේ සර්විස් එකක් ප්‍රොවයිඩ් කරන්නේ කොහොමද? අලුතෙන් ලොන්ච් වුණ AI tool එකක්. මේ තියෙන AI tool එක. මේ AI tool එකේ නම Get Flow Plan. හරි. මේ AI tool එක අලුතෙන් තමයි ලොන්ච් වුනේ. ගිහිල්ලා බලන්න පුළුවන්. ලොන්ච් වෙනවත් එක්කම මේකට තියෙන ඩිමාන්ඩ් එක. ඒ කියන්නේ මේකේ ඩිමාන්ඩ් එක හයි ඩිමාන්ඩ් එකක් වුණා. රීසන් එක තමයි මේ නිච් එක එහෙම නැත්නම් මේ කැටගරිය එහෙම නැත්නම් මෙන්න මේ concept එක ප්‍රැක්ටිස් කරන කට්ටිය අතලොස්සයි ඉන්නේ. අතලොස්සයි වගේ මේ එහෙම නැත්නම් ඒ සර්විස් එක හයි ඩිමාන්ඩ් වගේම ඔයාට පුළුවන් ඕනේ නම් අද ඇවිල්ලා මෙන්න මේ වෙබ්සයිට් එක යූස් කරන්න. ඒ කියන්නේ අපි ගත්තට පස්සේ ඇසට් එකක් එහෙම නැත්නම් house plan එකක්. house plan එකේ interior එහෙම නැත්නම් අපි ගත්තට පස්සේ house plan එක ඇතුළේ එහෙම නැත්නම් මෙන්න මේ තියෙන properties කොහොමද plan කරන්න කියන දේ තමයි මේ වෙබ්සයිට් එක ඇතුළේ කරන්නේ. එහෙම නැත්නම් get flow plan. හරි මේ වෙබ්සයිට් එකට ආවට පස්සේ identify කරගන්න පුළුවන් වෙයි මේ වෙබ්සයිට් එක ඇතුළේ මොනවද වෙන්නේ. මේ වෙබ්සයිට් එක ඇතුළේ මොනවද වෙන්නේ කියන දේ identify කරගන්න පුළුවන්. වගේම ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ විදිහට එහෙම නැත්නම් ඔයාගේ ප්ලෑන් එහෙම නැත්නම් ඔයාලට පේනවා මෙන්න මෙතන තියෙන ප්ලෑන් එකට අනුව ඔයාගේ එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙන ප්‍රොපර්ටිස් කොහොමද ප්ලෑන් කරගන්න කියන දේ තමයි මෙන්න මේකේ මේ විදිහට 3D ඩිසයින් එකක් විදිහට මෙන්න මේ විදිහට අපිට හදන්න පුළුවන් 3D ඩිසයින් එකක් විදිහට මෙන්න මේ විදිහට හදාගන්න ඕන තරම් එහෙම නැත්නම් මෙන්න මේ සර්විස් එක ගන්න එහෙම නැත්නම් මේ සර්විස් එකට හයි ඩිමාන්ඩ් එකක් තියෙනවා හයි ඩිමාන්ඩ් එකක් තියෙන නිසාම තමයි ලෝ කම්පිටිෂන් එහෙම නැත්නම් අර විදිහට ලොකු ඕඩර්ස් ප්‍රමාණයක් එන්න එකට ඩ්‍රයිව් වෙලා තියෙනවා ඔයාලට යූස් කරන්න පුළුවන් මේ ටූල් එක මේ ටූල් එක යූස් කරලා ඔයාලට මෙන්න මේ වගේ ෆ්ලෝ එකක් ඔයාලට ප්ලෑන් කරලා එහෙම නැත්නම් ෆ්ලෝ ප්ලෑනින් සර්විස් එකක් ඔයාලට ප්‍රොවයිඩ් කරන්න පුළුවන් 5 එක through ඔයාලට ඕන නම් මේ big opportunity යූස් කරන්න පුළුවන් ඔව් මේක totally free ද නෑ මේක totally free නෙමෙයි ඇයි මෙයාලා totally free දෙන්නේ free හැමදේම බලාපොරොත්තු වෙන්න එපා totally free නෙමෙයි මෙයා දෙන්නේ මෙයා මේ සර්විස් එකට ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වෙවි හරි no issue මෙයා එක සර්විස් එකට එහෙම නැත්නම් එක ෆ්ලෝ ප්ලෑන් එකකට $14.99ක් ගන්නවා no issue ඔයාගේ සර්විස් එක හයි ප්‍රයිස් එකට ලිස්ට් කරන්න. හයි ප්‍රයිස් එකට ලිස්ට් කරන්න ඔයාගේ හයි ප්‍රයිස් එකට ඔයාගේ සර්විස් එක ගන්න ඕන තරම් කට්ටිය දීවි. හැබැයි හොඳට මතක තියාගන්න. ඔයා මේක හරියට කරොත් මේක golden opportunity එකක් වෙවි. සමහර විට මේක එහෙම නැත්නම් එකම එක වීඩියෝ එකක් වෙවි. මේකෙන් වැඩක් ගන්න නැති කෙනෙකුට. කොහොම නමුත් මම දැක්කේ. මාර opportunity එකක් පෑදේවි. මෙන්න මේ tool එක use කරලා මෙන්න මේ සර්විස් එක දෙන්න ගියොත් ලොකු දෙයක් කරන්න පුළුවන්. චුට්ටක් හොයලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් චුට්ටක් ඇවිල්ලා බලන්න පුළුවන්. මම මේ කිව්ව දේ කරන්න බැයිද කියන දේ. opportunity මුලින්ම දෙනවා SL online bro විදියට. ඔයා තෝරගන්නවද නැද්ද කියන දේ ඔයාගේ අතේ තියෙන්නේ. ඒක තමයි ඇත්ත. ඒක ඇත්ත ඒ විදිහට මතක් කරන ගමන් මම opportunities දෙකක් කිව්වා. main opportunity එහෙම නැත්නම් මම මුලින් කතා කරා. මෙන්න මේ website එක through අපිට identify කරගන්න පුළුවන් අපේ skill එක. ඔයාගේ ගොඩක් කට්ටියන්ගේ තියෙන එකම skill එක සමහර විට typing skill එක. එහෙම නැත්නම් data entry skill එක. ඒ නිසා මම especially මේ විදිහට mention කරේ. ඔයාලා මේකේ data entry වගේම typing job ඕන තරම් තියෙනවා. ගිහිල්ලා apply කරන්න පුළුවන්. ඔයා qualifications okay නම් ඒ වගේම වීඩියෝ එඩිටින් කියන ස්කිල් එක මම කිව්වා ලොකු ඩිමාන්ඩ් එකක් තියෙන ස්කිල් එක චුට්ටක් පුළුවන් නම් මේකට ලොකු ප්‍රමාණයක් තියෙනවා වීඩියෝ එඩිටර්ස්ලට ඩිමාන්ඩ් එක වීඩියෝ එඩිටර්ස්ලට ඩිමාන්ඩ් එක තියෙනවා වගේම ඒකත් ඇප්ලයි කරන්න ඒ වගේම මම දුන්න ඔපචුනිටිය 5 එකේ ගිහිල්ලා මෙන්න මේ එහෙම නැත්නම් virtual staging කියන මෙන්න මේ ස්කිල් එක try එකක් දෙන්න සේල් කරන්න සුපිරි මැච් එකක් ගහගන්න පුළුවන් වේවි ඒක තමයි ඔපචුනිටිය ඒ ඔපචුනිටිස් දෙක යූස් කරනවද කරන්නේ නැද්ද කියන එකේ අයිතිය ඔයාගේ අතේ තියෙනවා යූස් කරොත් අනිවාර්යෙන් ඔයා
වින් කරාව. ඒ වගේම ආරාධනා කරනවා කැමති කෙනෙක් ඉන්නවා නම් තව පැය 20ක් ඩිස්කවුන්ට් ප්‍රයිස් එක දෙනවා. ඕන නම් පුළුවන් ඔයාලට මේ පැය 20 ඇතුලේ ඩිස්කවුන්ට් ප්‍රයිස් එකට මෙන්න මේ මාස්ටර් කෝසස් වලට ජොයින් වෙන්න. මාස්ටර් කෝස් එකේ link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා. වගේම 1-to-1 coaching service එකේ link එකත් description එකේ available. ඒකත් ස්පෙෂලි මතක් කරන ගමන් නොතේරුණ දණක් තිබුණොත් කමෙන්ට් කරන්න. අනිවාර්යෙන් දන්න ඕනම් කියලා දෙන්නම්. ඒ වගේම වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තද? ඔව් ගත්තා නම් චුට්ටක් channel එක subscribe කරලා set වෙලා ඉන්න. මොකද පාඩුවක් වෙන්නේ නැති channel එක subscribe කරයි කියලා. ඒ දෙත් එක්කන් අදට ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.